යාළුවෝ සියලු දෙනාම පිළිගන්නවා SL Guidz YouTube channel එකට. අපි තාමත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා අපි වීඩියෝ එක දැම්ම ගාම notification එකක් ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්. අපි බලමු අද මොකක් ගැන කතා කරන්න කියලා. මේක පොඩි game එකක් play කරලා කොහොමද සල්ලි හොයන්නේ කියලා තමයි අද කතා කරන්නේ. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මම පල්ලෙහා වීඩියෝ එක පල්ලෙහා description එකේ මේ game එකට අදාළ link එක දාලා තිනවා. ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉන්විටේෂන් කෝඩ් එකක් තියෙනවා. ඒ කෝඩ් එක දෙන්න. ඔයාට කොයින්ස් හම්බ වෙනවා. ඉක්මනටම ගේම් එක ඉදිරියට යන්න පුළුවන්. අපි බලමු මොකද්ද මේ ගේම් එක කියලා. Megadog කියන ගේම් එක ගැන තමයි කතා කරන්නේ. මම ගේම් එක ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. මම ඒක කෙලින්ම ඕපන් කරගන්න. මේ වගේ තමයි ගේම් එක ඕපන් කළාම තියෙන්නේ. මේ වගේ අපිට ගේම් එකට ලොග් වුණ එක මේ වගේ අපිට වැටෙනවා. අපිට අපේ තියෙන කොයින්ස් අපිට ඩබල් කරගන්න පුළුවන්. ඒගොල්ලෝ පොඩි වීඩියෝ ඇඩ් එකක් බලලා ඕන නම් අපි ඒක ඩබල් කරගන්න පුළුවන්. මේ වීඩියෝ ඇඩ් එකක් බලලා මම ඒක කැන්සල් කරනවා. ඔයාලට කැමති නම් ඔයා ඒක වීඩියෝ ඇඩ් එකක් බලලා ඔයා තියෙන කොයින්ස් ඩබල් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ ඉන්විටේෂන් කෝඩ් එකක් ඉල්ලනවා. ඉන්විටේෂන් කෝඩ් එක ඉල්ලන තැනට මම වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ ඉන්විටේෂන් කෝඩ් එක තියෙනවා. එතකොට ඔයාලට කොයින්ස් හම්බ වෙනවා. ඒ ඉන්විටේෂන් කෝඩ් එක දෙන්න. ඒ ආට ඊට පස්සේ කොයින්ස් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට ඉක්මනටම ඩොග්ස්ලා අරගෙන බල්ලෝ අරගෙන ඉක්මනටම ලෙවල් අප් කරගන්න පුළුවන්. එතන දීලා ඉන්විටේෂන් කෝඩ් එක පේස්ට් කරලා මෙතන සබ්මිට් දෙන්න. ඊට පස්සේ මේ වගේ තමයි ඔයාගේ ඩෑෂ්බෝඩ් එක තියෙන්නේ ගේම් එකට. ගියාට පස්සේ ඔයාට තියෙන්නේ මෙතන පල්ලෙහා shop කියලා තියෙනවා. ඔයාට මෙතන පේන පල්ලෙහා shop කියලා තියෙනවා. ඒකේ තියෙනවා බල්ලෝ වර්ග ඉන්නවා. අපිට ඒවා ඔයාලා මෙතනින් ඉස්සරහින් පේනවා ඒ බල්ලන්ට අදාළ කොයින්ස් කීයක්ද කියලා. ඒවෙන් අපි ඒ ඩොග්ස්ලා අරගෙන මර්ජ් කරන්න තියෙන්නේ. ඔයාලට මම පෙන්නන්නම් කරන්න කොහොමද කියලා. අපි මේ මෙතන තියෙන මිලියන් ගාණක් වෙන ඒ ඩොග්ස් අපි අරගෙන බලන්න අරගෙන මේ වගේ ඔයාලට තියෙන්නේ ඒ ඩොග්ස්ලා අරගෙන ඔයාලට පේනවා දැන් සම්පූර්ණයෙන් මේ ඩොග්ස්ලා අරගෙන අරගත්තට පස්සේ මෙහෙම එක ඒ ඩොග්ස්ලා උඩට ගෙනියන්න විතරයි තියෙන්නේ. එක ඩොග්ස් කෙනෙක් අරගෙන අනිත් ඒ ඩොග්ගේ උඩට ගෙනියන්න තියෙන එක සමාන වෙන්න ඕනේ. මේ ලෙවල් 5 තියෙන ඩොග්ස්ලව එකට මර්ජ් කරන්න තමයි මේ ගේම් එක තියෙන්නේ. ඔයාලට පේනවා මම කරන්නේ මොකද්ද කියලා. ඊට පස්සේ මේ ඩොග්ස්ලවත් අපිට පුළුවන් ඒ වගේ මර්ජ් කරගන්න. ඔයාලට පේනවා ඊට පස්සේ මේ වගේ ලෙවල් 7 ඉන්න ඩොග්ස්ලව පුළුවන් ලෙවල් ඒ වගේ අටට ගෙනියන්න. ඒකයි මේ වගේ මේක තමයි සිද්ධිය. මේකෙන් අපි ඉස්සරහට යන්න. ඊට පස්සේ උඩම් පේනවාට මගේ ලෙවල් 12 ඩොග්ස්ලා දෙන්නෙක් ඉන්නවා. ඒ ඩොග්ස්ලා දෙන්නව මේ වගේ මර්ජ් කරනවා. ඔයාලට පේනවද මේ වීඩියෝ තමයි ඒ ඩොග්ස්ගේ ලෙවල් අප් වෙන්නේ. ඔයාලට පේනවා මේ වගේ කළාම ලෙවල් අප් වෙනවා. ඊළඟට මට තියෙන්නේ මේ වගේ 13 ලෙවල් එකේ ඉන්න ඩොග්ස් තව කෙනෙක් හොයාගෙන තව කෙනෙක් මර්ජ් කරලා අරගෙන මේ වගේ ලෙවල් අප් කරගන්න තමයි. ඊට පස්සේ ඔයාලට ඒ වගේ ඩොග්ස්ලව ගත්තට පස්සේ ඉක්මනට කොයින්ස් හම්බ වෙනවා. මේ ඔයාලට පේනවා මේ ඩොග්ස්ලව ඇවිදිනකොට මෙතන වාගේ කොයින්ස් ප්‍රමාණය ඉහළ යනවා. ඊට ඒ වගේම තව අපිට කොයින්ස් හොයාගන්න ක්‍රමයක් තියෙනවා. මෙතන යට තියෙනවා ස්පින් කියලා. ඒ ස්පින් ගියාට පස්සේ දවසට අපිට chances 5ක් හම්බ වෙනවා. ෆ්‍රී ටිකස් 5ක් හම්බ වෙනවා. ඔයාලට මෙතන තියෙන go කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ස්පින් වෙනවා. ස්පින් වෙනවා මේ වගේ අපිට රිවෝඩ් ගන්න පුළුවන්. මම මෙතන කැන්සල් කරගන්න. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා රිවෝඩ් එක ගන්න. ඒ වගේ අපිට මේ වගේ අපිට කොයින්ස් හම්බ වෙනවා. මට තව ටික 4ක් තියෙනවා. මේ වගේ කොයින්ස් හම්බ වෙනවා. මේක අපි ස්පින් කරනකොට ඔයාලට එහෙමත් කොයින්ස් හොයාගන්න පුළුවන්. ඔයාලට ඩොග්ස්ලව මිලදී ගන්න කොයින්ස් මදි වුණොත්. ඒ වගේ තමයි මේ ස්පින් එකෙන් අපිට ගන්න තියෙන්නේ. ස්පින් එක කරලා ගන්න තියෙන්නේ කොයින්ස්. ඔයාලට වෙනවා මේ වගේකට කොයින්ස් ගන්න පුළුවන්. සම්පූර්ණ මේ chances ගන්න. මේ වගේ ගත්තාම අපිට මෝ ටිකට් ඕන නම් පුළුවන් අපිට ඒගොල්ලන්ගේ වීඩියෝ එකක් බලලා තව chances ගන්න මේක ස්පින් කරන්න. මම දැන් කැන්සල් කරගන්නවා මේක. ඊට පස්සේ මෙතන තියෙනවා wallet කියලා. මේ ෆස්ට් එක ලකුණක්
එතනට ගියාම මට මගේ account එකේ දැනට balance එක තියෙනවා 0.13ක්. දැනට මම දවස් 2-3කට කලින් තමයි මේක register වුනේ. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා ගන්න පුළුවන් ඔයාලට PayPal එකට 5ක් යන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට මෙතන ඩොලර් 5ක් තියෙන්න ඕනේ PayPal එකට ගන්න. Google Pay එකටත් ගන්න නම් ඩොලර් 20ක් තියෙන්න ඕනේ. අපිට ඕන ලේසිම දේ තමයි PayPal එකට ගන්න එක. ඩොලර් 5ක් තියෙන්න ඕනේ ඔයාලට අවමය මේකට cash out එක කරන්න. හරි. එච්චරයි ඒක withdrawal එක ගැන කතා කරන්න තියෙන්නේ. මේ වගේ තමයි ඔයාගේ තව referral එකතු කරගෙන ටීම් එකක් හදාගන්න පුළුවන් මේක ඉක්මනටම level up කරගන්න. level up කරගත්තට පස්සේ ඔයාට ඉක්මනටම cash out එකට යන්න පුළුවන්. ඒක තමයි මේ ගේම් එක ගැන කතා කරන්න තියෙන්නේ. මේ වගේ ඔයා invitation code එකට ඔයාගේ මෙතන මේ invitation code එක දෙන්න. එතකොට ඔයාට coins හම්බ වෙනවා. මේ coins වලින් පුළුවන් ඉක්මනටම ඔයාට ඉදිරියට යන්න dogs ලා වරගෙන level up කරගෙන ඉස්සරහට යන්න. මේ ගේම් එක කියන්නේ ඒක තමයි සරලව කතා කරොත් මේ ගේම් එකේ කොහොමද වැඩ කරන්නේ කියලා ඒක තමයි තියෙන්නේ. වෙන මොකුත් මේ ගේම් එක ගැන කතා කරන්න දෙයක් නැහැ. ඔයා ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. ඒක ඔයාට වැඩි data යන්නෙත් නැහැ මේ ගේම් එකට. මොන හරි මේ හා සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එක පල්ලෙහා description වීඩියෝ එක පල්ලෙහා කමෙන්ට් කරන්න. මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්නම් මේ හා සම්බන්ධ මොකක් කර ගැටලුවක් තියෙනවා නම්. මේක කරගෙන යන්න යාළුවෝ එකතු කරගෙන ඔයාගේ referral වැඩි කරගෙන ඔයාට පුළුවන් ඉක්මනටම level up කරගෙන ඉස්සරහට යන්න. ඒ වගේම ඩොලර් 5ක් complete වුණේ ගාම cash out එකට යන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපි මේ වගේම අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.